කවුරුත් දන්න සහල් නූඩල්ස් එකක් රයිස් නූඩල්ස් එකකින් බර අඩු කරගන්න දවල් කෑමට ගන්න පුළුවන් රසම රස නූඩල්ස් රෙසිපි එකක් තමයි මම අද ඔයාලට අරගෙන ආවේ. ඉතින් බලමු බර අඩු කරගන්න මේ නූඩල්ස් එක කොහොමද හදාගන්නේ කියලා. මේකට මම පාවිච්චි කරනවා ගෝවකොළ. ඉතින් මම මේ වගේ ලොකු ගෝවකොළ 3ක් අරගන්නවා. ඒකේ අර මැද තියෙන නාරටිය වගේ කොටස මේ විදිහට කපලා ඉවත් කරගන්නවා. එතකොට අපිට මේක ඉක්මනින් තඹ ගන්න ලේසියිනේ. ඉතින් ඒ නිසා මේ ටිකක් ඝනකම කොටස මේ විදිහට අයින් කරගෙන ඊට පස්සේ අපි මේ විදිහට මේක රෝල් කරලා නූඩල්ස් වගේ හීනි තීරු වලට මේ විදිහට කපා ගන්නවා. මේ ගෝවකොළ කප් එකකම තියෙන්නේ අපේ කැලරීස් 35ක වගේ ගොඩාක් අඩු ප්‍රමාණයක්. ඉතින් ඒ නිසා ගෝවකොළ ගොඩක් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ කෑමක් හදද්දි. ඉතින් මම ගෝවා වලිනුත් කොළ 3ක් විතර අරගත්තා. මෙන්න මේ විදිහට ඒකේ මැද නාරටිය වගේ කොටස කපලා ඉවත් කරගෙන අර කලින් වගේම ගෝවකොළ රෝල් කරා වගේම ගෝවා කොළ 3ත් රෝල් කරලා දිගටි අතට මේ වගේ නූඩල්ස් වගේ හිටින විදිහට කපා ගන්නවා. ඉතින් මේ ගෝවා කොළවල වගේම ගෝවා වලත් තියෙන්නේ කප් එකකම කැලරීස් 35ක වගේ ගොඩාක් අඩු ප්‍රමාණයක්. ඒ වගේම මේවා අපිට ගොඩාක් සමට හිතකර ඒ වගේම පෝෂණ ගුණයෙන් ඉහළ කෑම වර්ග. ඊට පස්සේ මම සාමාන්‍ය ප්‍රමාණයේ තක්කාලි ගෙඩි දෙකක් අරගෙන ඒකත් මේ විදිහට චූටියට කපා ගන්නවා. මේ ඔක්කොම කපලා තියාගත්තම අපිට මේ නූඩල්ස් එක හදාගන්න හරිම ලේසි. ඉතින් සැර කැමති කෙනෙක් නම් මිරිස් කරලක් වගේ එකතු කරගන්න පුළුවන්. මම මෙතන මිරිස් කරලක් චූටියට චොප් කරගත්තා මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට මේක අඩු වැඩි කරගන්න පුළුවන්. මාළු මිරිස් කරලකින් භාගයක් වුණත් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ බීලුණු ගෙඩියකින් චුටි බීලුණු ගෙඩියකින් භාගයක් සහ සුදුලුණු බික් එකකුත් මම සුද්ධ කරලා මේ විදිහට චූටියට චොප් කරගන්නවා. ඉතින් මම මේ කියන ප්‍රමාණයන්ගෙම ගන්න මේකේ කැලරීස් ගාන හරියටම එන්නේ. එතකොට ඊට පස්සේ බෝල් එකක් තියලා ඒකට වතුර දාලා වතුර ටික නටන්න තියෙනවා. වතුර ටික නටාගෙන ඉඳි තමයි මේ නූඩල්ස් එක එකතු කරගන්න යන්නේ. ඉතින් මේ හැමෝම දන්න රයිගම් දෙවනි බතෙන් තමයි මම මේ බර අඩු කරන නූඩල්ස් එක හදාගන්නේ. ඒකේ මෙන්න මේ වගේ ලොකු කොටසක් අරගෙන ඒකෙන් භාගයකටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි මම මෙතනදී මේ පාවිච්චි කරන්නේ. ඉතින් ඒක වතුර එකට දාලා මේක තැම්බෙන්න දෙනවා විනාඩි 3ක් විතර. ඉතින් මේ වෙලාවේදී ඔයාලට හිමාලයන් ලුණු ස්වල්පයක් එකතු කරගන්නත් පුළුවන්. මම පස්සේ ලුණු එකතු කරගන්න නිසා ලුණු එකතු කරගත්තේ නැහැ. දැන් අපේ නූඩල්ස් ටික විනාඩි 3කට පස්සේ මෙන්න මේ විදිහට හොඳට තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ ලස්සනට නූඩල්ස් ටික ගන්න ඕන නිසා මේක ඇල් වතුරෙන් සෝදලා මේ විදිහට අයින් කරලා වතුර ටික පෙරෙන්න පැත්තකින් තියලා තියෙනවා. ඒ අතරතුරේදී extra virgin olive oil ටිකක් pan එකට දාලා ඒකට අපි අර කපාගත්ත සුදුලුණු ටික එකතු කරගන්නවා. ඒ ටික හොඳට මේ විදිහට fry වෙගෙන හොඳ සුවඳක් එද්දී මම ඒකට අපි කපාගත්ත බීලුණු චුට්ට එකතු කරගන්නවා. ඉතින් බීලුණු ටිකයි සුදුලුණු ටිකයි හොඳට golden color එකට රන්නන් පාටට බැදීගෙන එන්න දෙන්න මේ විදිහට. ඊට පස්සේ එකට එකතු කරගන්නේ ගෝවකොළ ටික. ගෝවකොළ ගෝවවලට වඩා ටිකක් වෙලා යනවානේ තැම්බෙන්න. ඒ නිසා ගෝවකොළ ටික මේ විදිහට හොඳට නැලවෙනකන් මේ විදිහට කවර් කරලා තියන්න විනාඩියක් වගේ. විනාඩියකට පස්සේ ගෝවා ටික හොඳට මේ විදිහට නැලවිලා තියෙන්නේ. එතකොට අපිට පුළුවන් ගෝවා ටික එකතු කරගන්න. ඒ වගේම කපාගත්ත අමු මිරිස් කල්ලත් එකතු කරලා මේක පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්නවා. අපි අර පාවිච්චි කරපු පිරිසිදු ඔලිව් තෙල් එකේ. ඉතින් ඔයගොල්ලන්ට ඔලිව් තෙල් වෙනුවට පිරිසිදු පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න කවර් කරලා චුට්ටක් වෙලා තිබ්බට පස්සේ කොළ ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මේ අතරතුරේ මම චූටියට කපාගත්ත සොසේජස් කරල් 2-3ක් එකතු කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට සොසේජස් වෙනුවට චිකන්, ෆිෂ් ඒ වගේ දෙයක් එකතු කරගන්න පුළුවන්. නැත්නම් බිත්තර වගේ දෙයක් එකතු කරගන්න පුළුවන්. වෙජිටේරියන් නම් ඔයාලට සෝයා වගේ දෙයක් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් ඒ ටිකත් හොඳට ෆ්‍රයි වුණාට පස්සේ ඒකත් මේ විදිහට හොඳට අර ගෝවා එකත් එක්ක මික්ස් කරලා තක්කල් ටික එකතු කරගෙන ඒකත් ටිකක් මේ විදිහට හොඳින් මික්ස් කරගන්නවා. ඊට පස්සේ හිමාලයන් පින් කුණු ස්වල්පයක්, ගම් මිරිස් ස්වල්පයක්, මිරිස් කුඩු සහ කැලි මිරිස් ස්වල්පයක් එකතු කරලා මේ ඔක්කොම හොඳට කලවම් කරගන්නවා. ඉතින් දැන් අපි මේ ටික හොඳට
කුක් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි එකතු කරගන්නවා අපි හදාගත්ත නූඩල්ස් ටික. ඉතින් බලන්න අර නූඩල්ස් චුට්ට දැන් මේකත් එක්ක මික්ස් කරගත්තම කොච්චර ලොකු හොඳ පෝෂන් එකක් එනවද කියලා. හරිම සුවඳයි මේ වෙලාවේ. ඉතින් දැන් ඔයගොල්ලෝ රස බලන්න තමයි තියෙන්නේ. ඉතින් මේ කැලරි කෑම වේලෙම තියෙන්නේ කැලරීස් 299ක් වගේ ඉතාම අඩු ප්‍රමාණයක්. ඉතින් කලින් වගේම නියුට්‍රිෂස් මැක්‍රෝස් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මගේම ෆස්ට් කමෙන්ට් එකේ ඇඩ් කරන්න. ඒකත් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඔයාලගේ කැලරි ලිමිට් එක ඇතුලේ මේ වගේ හැමෝම දන්න ලේසියෙන් හොයාගන්න පුළුවන්. රයිගම් දෙවනි බතෙන් රසම රස අඩු කැලරි නූඩල්ස් එකක් ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් මම අද ගෙනත් මේ වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති ඇති කියලා හිතනවා. මේක හරියම රස නූඩල්ස් එකක් ඔයාලා try කරලා බලන්නම ඕන. ඉතින් like එකක් දාන්න, comment එකක් දාන්න, කවිද dash chef අපේ YouTube channel එක subscribe කරලා තියාගත්තොත් ඔයාලට මේ වගේ recipes හැමදාම upload කරපු ගාම බලන්න පුළුවන්. ඉතින් තවත් දැන් recipe එකකින් හම්බ වෙනතුරු හැමෝටම සුබ දවසක්. පරිස්සමින් ඉන්න.